තාක්ෂණය පිළිබඳ සොයනවලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මේ එකතු වෙලා ඉන්නේ ටෙක්නිකල් ටෑන් YouTube channel එකත් සමගයි. අද මේ වීඩියෝ එකේ මම වලට අරන් ඉන්නේ වටින සුපිරි ගැජට් එකක්. ඒ තමයි අල YouTubers කෙනෙක් හැටියට කටයුතු කරද්දී වීඩියෝ ෂූටින් වලට වෙන tripod එකක් පිළිබඳව තමයි මම මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඒ වගේම share කරන්න. ඔයාලගේ යාළුවන්ට දැනගන්න bell icon එක click කරලා තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් ගෙනාපු සැනින්ම ඔයාගේ ළඟට ගෙන්න ගන්න. ඒ වගේම ඔයාලා මේ tripod එක පිළිබඳව වැඩිදුර විස්තර දැන ගැනීම සඳහා එක දිගටම නරඹන්න. ඔයාලගේ වීඩියෝ shootings වලට ඉතාම වැදගත් tripod එකක් තමයි මම මේ හඳුන්වා දෙන්නේ unboxing එකේදී. අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ඔයාලට දැන් පේනවා ඇති මේ විදිහට මම unbox කරගත්ත tripod එක මොබයිල් එක රඳවලා ඔයාලගේ වීඩියෝ shootings වලට මේසයක් මත රඳවන්න පුළුවන්. මේ විදිහට ක්ලිප් එක පේනවා. ඒ වගේ මේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට පුළුවන් මේක එහා මෙහා ඇඩ්ජස්ට් කරන්න හැකියාවක් තියෙනවා. තවත් එක දෙයක් තමයි මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ ෆයිබර් සහ ලෝහ වලින්. ඒක නිසා දිගු කල් පැවැත්මටත් ඉතාමත් සුදුසු ආකාරයක තමයි මේ tripod නිර්මාණය කරලා තියෙන්නේ. ඔයාලගේ වීඩියෝ shootings වලට ගන්න පුළුවන් හොඳම උපකරණයක් පහසුම මිලට. ඔයාලගේ මොබයිල් එකට වෙන හානියක් අවම කරන්න තමයි මේ විදිහට මේ tripod එක නිර්මාණය කරලා තියෙන්නේ. මේ විශේෂත්වය තමයි ලෝහ වලින් සහ ෆයිබර් වලින් මේ නිර්මාණය කිරීම වලට දිගු කල් පැවැත්ම වගේ tripod එක වැදගත් වෙනවා. ඒක